ආවේ GALAX gaming chair එකක් කොහොමද assemble කරන්නේ කියලා පෙන්නන්න. හොඳයි වැඩිපුර කතා කරලා අපි යමු වීඩියෝ එකට. Hi guys, it's unbox කරපු මේ components ටික මේ විදිහට තමයි තියෙන්නේ. So අපිට බලා ගන්න පුළුවන් මේ වගේ wheel base එකක් තියෙනවා මේක ඇතුලේ. ඒත් එක්ක මේ වගේ RGB remote එකක්, plastic covers මෙතන තියෙනවා. ඒකත් එක්කම මෙතන තියෙනවා 5 wheels. wheel set එකක් තියෙනවා. මෙතන බලා ගන්න පුළුවන් මේකත් එක්කම තියෙනවා gas lift එකක්. Very heavy gas lift එකක් මේක තියෙනවා. So ඒ වගේම මෙතන අපිට බලා ගන්න පුළුවන් arm rest දෙකක්. So my arm rest දෙක adjustable arm rest දෙකක් තියෙන්නේ. So ඔයාලට මේ විදිහට ඉස්සරහට පස්සට ගෙනියන්න පුළුවන් arm rest දෙකක් මෙතන තියෙන්නේ. So in addition අපිට මෙතන තියෙනවා recline mechanism එක. recline mechanism එකත් එක්ක මෙතන තියෙනවා seat pad එක GALAX එකත් එක්ක මෙතන තියෙනවා back rest එක GALAX back rest එක. So ඒ වගේම මෙතන cushion දෙකක් තියෙනවා. वीडियो के වැදගත්ම ඉම්පෝර්ටන්ට් පාර්ට් එකක් අපිට තියෙනවා. So assembly එක පාර්ට් එකට යන්නේ. So මුලින්ම මෙන්න මේ gas lift එක මෙන්න මේ unit එක මේ ආකාරයෙන් fix කරගන්න. මේක තමයි first step එක. ඊට පස්සේ අපිට හම්බ වෙනවා මේ වගේ wheel chairs පහ. So wheel chair එක ගැන කිව්වනම් මෙන්න මේ විදිහට නට් එකක් තියෙනවා. So මේක fix කරගන්න උවමනාවක් වෙන්නේ නැහැ. මේක just මේක දාලා push කරන්න විතරයි තියෙන්නේ. So මේ ආකාරයට hard push එක කරපුවම wheel එක fix වෙනවා. So මේ ආකාරයෙන් wheels පහ fix කරගන්න තමයි තියෙන්නේ. ඔන්න guys, so හදාගත්ත fix කරගත්ත මේ unit එක මේ විදිහට තියෙනවා. So ඊළඟට අපි යන්නේ chair එක මේ main part එකට. So ඊට කලින් මට දෙයක් කියන්න තියෙනවා. අපිට මේගොල්ලන්ගෙන් additionally මේ වගේ keys තුනකුයි මේ වගේ allen key එකකුයි අපිට free හම්බ වෙනවා. So මේකත් එක්ක අපි දැන් බලමු second part එක කොහොමද assemble කරන්නේ කියලා. Okay. So අපිට බලා ගන්න පුළුවන් මේ වගේ nuts ටිකක් මේ chair එක පිටිපස්සේ මේ ආකාරයෙන් තියෙනවා. So අපි කරන්න යන්නේ දැන් මේ nuts ටික remove කරගන්න එක. So mainly කරන්න ඕනේ මෙන්න මේ nut හතර. මේකයි මේ nut හතර අපි remove කරලා මෙන්න මේ recline mechanism එකට fix කරගන්න ඕනේ. So මේක fix කරගන්නකොට මේ unit එක ඉස්සරහ පැත්තට මෙන්න තියලා මේ nuts හතර remove කරලා මේ විදිහට මේ nuts ටික fix කරගන්න ඕනේ. So මේක අපි දැන් කරමු. ඔන්න fix කරගත්ත අපේ මේ unit එක මේ විදිහට තමයි අපිට display වෙන්නේ. So ඊට පස්සේ අපිට දෙනවා මේ වගේ arm rest දෙකක්. So මේක අපි පැහැදිලිව mention කරනවා මේ side එක right part එක අනිත් එක left එක. So make sure ඔයගොල්ලන් set කරන් දැනගන්න මේක right එකටත් මේක left එකටත් දාන විදිහට set කරගන්න වෙනවා. So ඒක අපි set කරගන්නේ මෙන්න මේ nut දෙක. So මේ nut දෙක මෙතන remove කරලා so මේක දාලා මෙතන fix කරගන්න.
එකට ඩෙස්ක්ටොප් එකට ෆික්ස් කරගන්න වගේම කැමති නම් පවර් බෑන්ක් එකකට ෆික්ස් කරලා උනත් මෙන්න මෙතනින් කෝඩ් කරලා තියාගන්න පුළුවන්. ඔන්න guys මේ විදිහට තමයි ෆයිනල් එක ෂෙයාර් එක එන්නේ. so අපිට හම් වෙනවා මේ වගේ RGB key controller එක remote එක. so මෙතනදී ප්ලාස්ටික් එක remove කරලා පස්සේ ඔයාලට පුළුවන් මේක ඔපරේට් කරන්න. so මෙතන තියෙනවා power button එක වගේම light option. so අපි දැන් on කරලා බලමු. මෙන්න මේ විදිහට තමයි ෆයිනල් ෂෙයාර් එක RGB උනන්ට ඩිස්ප්ලේ වෙන්නේ. so මේක තමයි ෆයිනල් කලර් එක. so ඒත් එක්කම මේ වගේ කලර්ස් key control කරන්න පුළුවන්. red color එක, blue color, yellow color. මෙන්න මේ වගේ කලර්ස් ඔයාලට යූස් කරගන්න පුළුවන්. so ඔයාලා කැමති නම් මෙන්න මේ විදිහට මේ moods වලට ඕන fix කරගන්න පුළුවන්. so මේකේ brightness vary කරගන්න පුළුවන්, brightness අඩු කරන්න පුළුවන්. so මේ වගේ options මෙතන මේ විදිහට ඔයාලට පේන්නේ. ඕකම brightness එක ආයෙත් වැඩි කරලා දෙනවා. so brightness වැඩි කරාම මේ විදිහට එන්නේ. ඒත් එක්කම speed එක අඩු වැඩි කරන්න පුළුවන්. so මේ විදිහට තමයි ෂෙයාර් එකේ ෆයිනල් එක. ඉතින් මේක තමයි RGB gaming channel එක. so මේ වගේ තවත් interest video එකකින් next ඔයගොල්ලන් හම්බ වෙන බලාපොරොත්තු වෙන සමුගන්න. මම යශ්.